Hello everyone. Today I'm going to teach you a sentence pattern which helps you to improve your knowledge of speaking ability. ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න අද මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ කියන වාක්‍ය රටාව. I can hardly believe. මට අදහන්නත් බෑ. මට විශ්වාස කරන්නත් අමාරුයි. අන්න ඒ අදහස ගෙන දෙන වාක්‍ය රටාවයි අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ. මට විශ්වාස කරන්නත් අමාරුයි. ඔහුට කතා කරන්න බෑ කියලා. I can hardly believe that he can't speak. මෙතනදී අපි hardly කියන adverb එක භාවිතා කරන්නේ නැති තරම් අමාරුයි බැරි තරම් කියන අර්ථය ගෙන දීම සඳහා. I can hardly believe. ඒ කියන්නේ මට පුළුවන් I can නමුත් hardly කියන වචනයෙන් negative idea එකක් දෙන්නේ. I can hardly believe. මට විශ්වාස කරන්න බැරි තරම් that he can't speak. ඔහුට කතා කරන්න බැහැ කියලා මට විශ්වාස කරන්නත් අමාරුයි. මට විශ්වාස කරන්නත් අමාරුයි මම දැක්කදී. I can hardly believe what I saw. අන්න ඒ විදිහට කියන්නත් පුළුවන්. නමුත් ඊටත් වඩා අර්ථාන්විතයි what I have seen. මේ විදිහට කියනවා නම් I can hardly believe what I have seen. I can hardly believe what I have seen. මට මගේ ඇස් අදහන්නත් බෑ අමාරුයි. I can hardly believe my eyes. I can hardly believe my eyes. මට මගේ ඇස් අදහන්නත් අමාරුයි. මම කවදාවත් හිතුවේ නෑ අපේ මිනිස්සු පොලිම් වල මේ විදිහට පීඩා විඳී කියලා. I can hardly believe my eyes. I never thought. මම කවදාවත් හිතුවේ නෑ. I thought මම සිතුවා. I never කවදාවත් නෑ කියන අර්ථයෙන් දෙන adverb එක. I never thought. මම කවදාවත් හිතුවේ නෑ. That conjunction එක. I have never thought. මේක ඇතිව හෝ නැතිව කියන්න පුළුවන්. I have never thought that our people would suffer. Our people would suffer in queues. Polling වල in queues like this මේ විදිහට අපි මෙතනදී would භාවිත කළේ මේ අතීත කතාවක් ගැන කියන නිසා will වෙනුවට අපි would භාවිතා කළා. I can hardly believe my eyes. I never thought that our people would suffer in queues like this. I can hardly believe my eyes. I never thought that our people would suffer in queues like this. මට විශ්වාස කරන්නත් අමාරුයි ඔයාගේ තාත්තා උත්පල වෙලා කියලා. උත්පල වෙනවට අපි කියනවා bedridden. උත්පල වෙලා. උත්පල වෙනවා එක තැන් වෙනවා ගිලන් වෙලා ඉන්නවට කියනවා අපි bedridden කියලා. bedridden. මට විශ්වාස කරන්නත් අමාරුයි ඔයාගේ තාත්තා උත්පල වෙලා කියලා. I can hardly believe that your father has been bedridden. Your father has been bedridden. මට විශ්වාස කරන්නත් අමාරුයි ඇය එහෙම දෙයක් කරලා තියෙනවා කියලා. I can hardly believe that she has done such a thing. එවැනි දෙයක් such a thing. I can hardly believe that she has done such a thing. මට විශ්වාස කරන්නත් අමාරුයි ඔහු විභාගයේ සමත් වෙලා කියලා. කෙනෙක් වැඩ නොකර ඉඳලා මෙන්න විභාගයේ සමත් වෙලා. ඉතින් අපි කියනවා මට විශ්වාස කරන්නත් අමාරුයි එයා විභාගේ පාස් වුණා කියලා. I can hardly believe that he has passed the exam. මට විශ්වාස කරන්නත් අමාරුයි ඇයට උච්චර හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා. I can hardly believe that she can speak English so well, so fluently. ඔන්න ඔය අර්ථය. I can hardly believe that she can speak English so well. Hereafter, you can use this pattern in your day-to-day conversations. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ වාක්‍ය රටාව ඔයාගේ එදිනෙදා කතා බහේදී පාවිච්චි කරන්න. ඉතින් ඔයා මේ වීඩියෝවෙන් ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.